අමාරු වෙයිද? නෑ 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 නෑ. අමාරු නෑ. ඔන්න ඔයගොල්ලෝ බලන් හිටපු Toyota Qatar වල වේකන්සි එක ආය අල් හකීම් එකට ආවා. වාව්, ඇත්තද? ඒ වේකන්සි ආයෙත් ඇවිල්ලාද? ඔයා මෙකැනිකල් වැඩ දන්න ටෙක්නීෂියන් කෙනෙක් නම් ඔයාට පඩිය 2300යි. වාහන පේන්ට් කරන ස්ප්‍රේ පේන්ටර් කෙනෙක් නම් ඔයාට පඩිය 2300යි. ඔයා ටින්කරින් වැඩ දන්න ඔටෝ ඩෙන්ටර් කෙනෙක් නම් ඔයාට පඩිය 2300යි. ඔයා ඔටෝ ඉලෙක්ට්‍රිකල් වැඩ දන්න ඉලෙක්ට්‍රීෂියන් කෙනෙක් නම් ඔයාටත් පඩිය 2300යි. ඕනිම නම් එක්ස්ට්‍රා ඒ ඩේස් එක්ස්ට්‍රා අවර්ස් වැඩ කරලා ඕවර් ටයිම් එකකුත් ගන්න පුළුවන්. ඒ නිසා ඔයාට මහන්සි වෙලා හම්බ කරන හැම සතයම ඉතුරු කරගන්නත් පුළුවන්. පඩිය විතරද? එතකොට කෑම රූම් වලට වියදම් කරන්න වෙයිද? ෆුඩ්, ඇකොමඩේෂන්, ට්‍රාන්ස්පෝටේෂන් මේ සියලුම දේ ෆ්‍රී. කොහොමද මේකට මම සම්බන්ධ වෙන්නේ? මෙච්චර කල් ඔන්ලයින් ඉන්ටර්විව් කරපු Toyota සමාගම මේ පාර එනවා ලංකාවට ඔයාලව ඉන්ටර්විව් කරන්න. අදාළ අංශයක NVQ level 3 certificate එකක්වත් තියෙන කෙනෙක්ට තමයි මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉන්ටර්විව්ස් තියෙන තැන විස්තර දැනගන්න කතා කරන්න අපේ කන්ටැක්ට් නම්බර්ස් වලට දැම්ම. දැන් කොහෙටද මේ ගන්නෙ? Toyota Qatar interview එක 20 21 22 කෝල් කරන්න. අමාරු වෙයිද? නෑ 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 නෑ. අමාරු නෑ. ඉන්ටර්විව් එක හොඳේ. ටොයෝටා යනවා නම් ඉතින් අල් හකීම් තමයි. Al Hakim Enterprises Private Limited. Visit us at number 101, Colombo Road, Kurunegala.